ටිකක් ඇඳන් එන්න කිව්වා. ඇඳන් ආවද? ඇඳන් ආවද? ඇඳන් ආවද? ඇඳන් ආවා ටීචර්. චිත්‍රය ඇඳන් ආවද? චිත්‍රය ඇඳන් ආවා ටීචර්. ආ ගන්න ගන්න. ටීචර් මේ සෑහෙන අමාරු ප්‍රදේශයක තියෙන මොකද කරන්නේ? කොහෙන් හරි මං ගන්නවා. අරන් දෙන්නද? එපා උඹ පලයන් මං අරගන්න. කලින් තුඹට කියලා මං අරගත්තේ. ගන්නවා සුනිමල් චිත්‍රේ. ටීචර් පොඩ්ඩක් ඉන්න ටීචර්. මොකද්ද මේ? මොකද්ද මේ? ටීචර් ඔය ටීචර් ලිඳක් කපනවා. ආ දැන් මේ කො මිනිස්සු? මිනිස්සු ටීචර් තේ බොන්න ගිහිල්ලා. ආ දැන් මිනිස්සු තේ බොන්න ගියා. ඔව්. කො මේකේ ආයුධ? අපේ පැත්තේ ටීචර් තේ බොන්න යද්දි ආයුධත් අරන් යනවා. මොකද දන්නවද ටීචර් අපේ පැත්තේ තියෙන කම්බ හොරුනේ. ආහා හරි දැන් ඒකත් හරි කියමු කො මේකේ පස්? පස් තමයි ටීචර් ඔක වැදගත්ම දේ. හරිද? දැන් ටීචර් අපි දැන් ඕක කපාගෙන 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 මං කපා ගන්න ඔබ බලයන්. මම කපලා දෙන්නද? හරි. එපා මං කපා ගන්න. හරිද? අපි ටීචර් දැන් කපාගෙන යද්දි ඕකේ කිරිමැට්ට අහු වුණා. තව ටිකක් ඕකේ කැපුවොත් එහෙම වෙන්නේ වතුර එන එක. ඉතින් මං කැපුවේ නෑ ඉතින්.